හෙට උපන්දිනයක් තියෙනවා. මම වැඩ කරන තැන අක්කා කෙනෙක්ගේ. මම ගත්තේ පර්ස් එකක්. ඉන්න මං ඔයාලට ඒක පෙන්නන්නම්. මේ ඉතින් මං ගත්ත පර්ස් එක. එච්චර ගාණක් වුණේ නෑ. ඉතින් 1050යි මං මේක 1050ට ගත්තේ. ලස්සන පර්ස් එකක්. ඉතින් මේක හෙට මම දෙනවා. ඉතින් මම ඒක කළු පාට කවර් එක දාලා රැපින් කරගත්තා. හෙට දෙන්න ඕන නිසා. මේක මං ඉතින් ඔයාලා දකින්න ඇති මම ගත්ත පර්ස් එක. මම මේක හෙට දෙනවා. ඉතින් මේ මාසෙට දෙන මං දෙවනි තෑග්ග මේක. තව තෑගි ගන්න බලාපොරොත්තු වෙන ඉස්සරහට තව උපන්දින එනවනේ ඒවට. ඉතින් හැමදාම කියන්න තියෙන්නේ ඒ පුද්ගලයන්ගේ අනන්‍යතාවය නිසා මට එයාලව පෙන්වන්න බෑ. මං ගන්න තෑගි විතරයි මං පෙන්වන්නේ. හෙට උපන්දින තියෙනවා. හෙට දෙනවා ඒක. එහෙනම් ඊළඟ තෑග්ගෙන් අපි සෙට් වෙමු. බායි.